දැන් අපිට කතා කරන්න තියෙන්නේ මෙටබොලිසම් of other carbohydrates ගැන. ඒ යටතේ මුලින්ම තියෙනවා ෆ්‍රක්ටෝස්. ෆ්‍රක්ටෝස් සුක්‍රෝස් වලට සමානයි. ෆ්‍රක්ටෝස් හැදෙන්නේ සුක්‍රෝස් වලින්. ෆ්‍රක්ටෝස් සමානයි මේ ග්ලූකෝස් වගේම තමයි. මොනොසැකරයිඩයක් නේ. ඒතර සුක්‍රෝස් කැඩෙනවා සුක්‍රේස් වලින්. කැඩිලා ෆ්‍රක්ටෝස් සහ ග්ලූකෝස් බවට පත් වෙනවා. ඊට ෆ්‍රක්ටෝස් මේ සෛල වලට ඇතුළු වෙනවා මෙන්න මේ GLUT5 කියන ට්‍රාන්ස්පෝර්ටර් එකෙන්. අපි ෆ්‍රක්ටෝස් මෙටබොලිසම් එක ගත්තොත් ඒක ඉන්සියුලින් මත ඩිපෙන්ඩ් වෙන්නේ නැහැ. ඒක විශේෂ දෙයක්. ඒ කියන්නේ ෆ්‍රක්ටෝස් ආව කියලා ඉන්සියුලින් සික්‍රීෂන් එක වැඩි වෙන්නේ නැහැ. දැන් ග්ලූකෝස් ශරීරයේ වැඩි වුණොත් ඉන්සියුලින් පැන්ක්‍රියස් එකෙන් ශ්‍රාවය වෙනවානේ. හැබැයි ෆ්‍රක්ටෝස් වැඩි වුණා කියලා ඉන්සියුලින් ශ්‍රාවය වෙන්නේ නැහැ. කියන්නේ ෆ්‍රක්ටෝස් වලට රෙගියුලේටිං මෙකනිසම් එකක් නැහැ හෝමෝන මගින්. ෆ්‍රක්ටෝස් මෙටබොලිසම් එක ගැන තමයි මෙතන කියලා තියෙන්නේ. ඒතර ෆ්‍රක්ටෝස් වලින් කියන්නේ ෆ්‍රක්ටෝස් ග්ලූකෝස් වලට සමානින්ද අපිට පුළුවන් ෆ්‍රක්ටෝස් වලින් ග්ලයිකොලයිසිය කරන්න. ෆ්‍රක්ටෝස් ෆ්‍රක්ටෝකයිනේස් වලින් ෆ්‍රක්ටෝස් 1 ෆොස්ෆේට් කරන්න පුළුවන්. ෆ්‍රක්ටෝස් 1 ෆොස්ෆේට් ඇල්ඩෝලේස් B වලින් ග්ලිසරල්ඩිහයිඩ් සහ ඩාප් බවට පත් කරනවා. ඩාප් වලින් ග්ලිසරල්ඩිහයිඩ් 3 ෆොස්ෆේට් හදන්න පුළුවන්. ග්ලිසරල්ඩිහයිඩ් වලින් මෙහෙම ATP වැය කරලා ග්ලිසරල්ඩිහයිඩ් 3 ෆොස්ෆේට් හදන්න පුළුවන්. ඒක සරල දෙයක්. මසල්ස් වල තියෙන විශේෂ එකක් ෆ්‍රක්ටෝකයිනේස් D කියලා. කියන්නේ කෝඑන් 7 නේ අයිසෝඑන්සයිම් එකක්. විශේෂත්වය තමයි ෆ්‍රක්ටෝකයිනේස්. දැන් උදාහරණයක් වශයෙන් ෆ්‍රක්ටෝකයිනේස් කියන එන්සයිම් එක ඉන්සියුලින් මගින් ඩිපෙන්ඩන්ට් නැහැ. මම කලිනුත් කිව්වා. ඒ එක්ස්ට්‍රා හෙපටික් ටිෂුස් වල ඔය සාමාන්‍යයෙන් වැඩිපුරම ෆ්‍රක්ටෝස් මෙටබොලිසම් එක වෙන්නේ ලිවර් එකේ. ඊට අමතරව වෙනත් ටිෂුස් වලට එන්නත් පුළුවන්. GLUT5 එකෙන් තමයි ඇතුළට එන්නේ. ටිෂුස් ඇතුළට ඇවිල්ලා ඒක ෆෝල් එකක් විදිහට ක්‍රියා කරනවා. හෙක්සෝකයිනේස් දැන් මේ ෆ්‍රක්ටෝකයිනේස් වලට අමතරව හෙක්සෝකයිනේස් වලනුත් මේ ෆ්‍රක්ටෝස් මෙටබොලිසම් එක කරන්න පුළුවන්. හැබැයි ඒකට තියෙන ලෝ ඇෆිනිටි එක. ඒ කියන්නේ ෆ්‍රක්ටෝස් විශාල ප්‍රමාණයක් ආවොත් තමයි වැඩි ප්‍රමාණයක් ආවොත් තමයි හෙක්සෝකයිනේස් ක්‍රියා කරන්නේ. ඒ වගේම එතකොට අපි ෆ්‍රක්ටෝස් සමහර ඒවාවලදී ෆ්‍රක්ටෝස් සින්තසයිස් වෙනවා. ඒ කියන්නේ ෆ්‍රක්ටෝස් සින්තසයිස් වෙන අවස්ථාවක් තියෙනවා. උදාහරණයක් තමයි ග්ලූකෝස් ඇල්ඩිහයිඩ් මේ රිඩක්ටේස් කියන එන්සයිමෙන් සෝබිටෝල් කියන සංයෝගය බලවත් වෙනවා. මේ සෝබිටෝල් වැදගත්. ඒ සෝබිටෝල් හැදෙන තැන් තියෙනවා ඇඟේ. ඇස් වල හැදෙනවා, රෙටිනා එකේ, කිඩ්නි එකේ, නර්ව් සෙල්ස් වල මේ සෝබිටෝල් හැදෙනවා. ඔය සෝබිටෝල් ඊට පස්සේ සෝබිටෝල් ඩිහයිඩ්‍රජනේස් වලින් ෆ්‍රක්ටෝස් බවට පත් වෙන්න පුළුවන්. මෙතනදී මේ භාවිතාන කෝඑන්සයිම වැදගත්. මෙතනදී වැවෙන්නේ DPH එකක්. මෙතනදී හැදෙනවා NADH එක. එතන මේ හැදෙන තැන් එහෙම පාඩම් කරගන්න ඕනේ. මේකේ විශේෂත්වය තමයි දැන් සෝබිටෝල් හැදෙනවා කියන්නේ සෝබිටෝල් හැදෙනවා කියන්නේ ඒකෙන් ෆ්‍රක්ටෝස් හැදෙන්න පුළුවන්. ඒ ෆ්‍රක්ටෝස් වලින් පුළුවන් ෆ්‍රක්ටෝස් කියන්නේ ඔස්මොටිකලි ඇක්ටිව් නේ. එයා වෝටර් මේ ඇතුළට ඇදලා ගන්න. වෝටර් ඇතුළට ඇදලා ගන්නකොට ඔස්මොටික් ඩැමේජ් එකක් එන්න පුළුවන්. ඔස්මොටික් ඩැමේජ්. උදාහරණයක් විදියට බ්ලඩ් ග්ලූකෝස් ලෙවල් එක ගොඩක් වැඩි වුණාම සෝබිටෝල් හැදිලා ඒ සෝබිටෝල් වලින් ෆ්‍රක්ටෝස් කන්වර්ට් කළා. ෆ්‍රක්ටෝස් බවට කන්වර්ට් වෙලා ඒ ෆ්‍රක්ටෝස් තියෙන තැන් වලින් ඒ කියන්නේ එක්ස්ට්‍රා සෙලියුලර් ෆ්ලුයිඩ් එකෙන් වතුර ඇතුළට ඇදලා ගන්නවා. වතුර ඇතුළට ඇදලා ගත්තාම සෛල පිම්බෙනවා. එතකොට ඔස්මොටිකලි ඒක ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක තමයි ඔස්මොටික් ඩැමේජ් එක කියලා කියන්නේ. ඉතින් entry of water cause swelling and osmotic damage. ඒ වගේම NADPH level භාවිතාවෙන් ඉඳලා ඒව අඩු වෙනවා. NADPH කියන්නේ අපි ඉස්සරහට කතා කරන HME ෂන්ට් එක අනුව ෂන්ට් එකේදී NADPH කියලා කියන්නේ ඔස්මොටික් ඩැමේජ් එක අඩු කරන්න තියෙන වැදගත්ම සාධකයක්. ඒතකොට ඒක අඩු වෙනවා කියන්නේ ඔස්මොටික් ඩැමේජ් එක වැඩි වෙනවා. ඔස්මොටික් නෙවෙයි මේ ඔක්සිඩේටිව් ස්ට්‍රෙස් එක. ඔක්සිඩේටිව් ස්ට්‍රෙස් එක අඩු කරන්න තියෙන හොඳම සාධකය තමයි NADPH. ඒ හින්දා ඒ ඔක්සිඩේටිව් ස්ට්‍රෙස් එක අඩු කරන්නත් බැරි වෙනවා. ඒ හින්දා ඔක්සිඩේටිව් ඩැමේජ් ඔස්මොටික් නෙවෙයි ඔක්සිඩේටිව් ඩැමේජ් එක වැඩි වෙන්න පුළුවන්. ඊට පස්සේ ෆ්‍රක්ටෝස් වලට අදාළ එන්සයිම ඩිවිෂන්ස් වුණාම ඇති වෙන ලෙඩ සහ ඒවල ලක්ෂණ තියෙනවා. ඊට පස්සේ අපි බලනවා ගැලැක්ටෝස් ගැන. ගැලැක්ටෝස් මේක තමයි අපේ විභාගයට ආව ප්‍රශ්නේ. අපිට මෙන්න මේක තනි කරලා මේ පැහැදිලි කරන්න තිබුණේ. එතකොට මේක අර පොඩි ඇත්තට මේ ගැලැක්ටෝස් ෆ්‍රක්ටෝස් ඒවට පොඩි මාතෘකා. ඒ වුණාට ඒ වලින් තමයි අපේ ප්‍රශ්න අහලා තිබුණේ අපිට අපේ විභාගේ. ඔයාලා කොහොමයි දන්නේ නැහැ. එතකොට මේකෙදි මේ මෙන්න මේ එන්සයිම වැදගත් ගෝල්ඩ් කියන එන්සයිමය. මේකෙදි ඉතින් මට පැහැදිලි කරන්න දෙයක් නැහැ. මේකේ ඔක්කොම ප්‍රතික්‍රියා ටික කටපාඩම් කරගන්න තමයි තියෙන්නේ. ගැලැක්ටෝස් වලින් මේ ගැලැක්ටෝස් 1 ෆොස්ෆේට් හදන්න පුළුවන්. අනිත් පැත්තෙන් ග්ලූකෝස් 1 ෆොස්ෆේට් වලින් UDP ග්ලූකෝස් හදන්න පුළුවන්. මේ ගැලැක්ටෝස් 1 ෆොස්ෆේට් ග්ලූකෝස් 1 ෆොස්ෆේට් වෙද්දි UDP ග්ලූකෝස් UDP ගැලැක්ටෝස් වලට වත් වෙනවා. ඒතකොට එතන දේවල් දෙකක් වෙනවා. ඒකට අදාළ එන්සයිම් එක තමයි මේ තියෙන්නේ. UDP ග්ලූකෝස් වලින් ආපු අනිත් පැත්තට
UDP galactose වලින් UDP glucose හදාගන්නත් පුළුවන්. UDP galactose හදාගන්න එක අපේ වැඩි. galactose වලින් UDP galactose හදන එක. UDP galactose අපිට භාවිතා කරන්න පුළුවන් lactose, glycoproteins, glycolipids ඒවා හදන්න. lactose synthesis එකේදී වෙන්නේ ඒක Golgi bodies වල වෙනවලු, mammary glands වල වෙනවා. mammary glands වල තියෙන Golgi bodies වල lactic කියන කිරිනේ. ඒතර UDP galactose වලට glucose එකතු වෙලා UDP කියලා අයින් වෙනවා. UDP කියලා අයින් වෙනවා කියන්නේ glucose දන galactose දන glucose lactose විච්ඡේදනය කරාමෙන්ත් එන්නේ මේ දෙකනේ. ඒ enzyme lactose synthase. එතකොට මේ මෙන්න මේ එක enzyme තියෙනවානේ. මේ enzyme deficiency වීම නිසා මෙන්න මේ enzyme methanaldose reductase enzyme gold enzyme ඒක deficiency වීම නිසා එක ලෙඩ එන්න පුළුවන්. ඒ ලක්ෂණ සහ ලෙඩ තමයි මේ දීලා තියෙන්නේ. එතකොට මේ වල පැහැදිලි කරන්න දෙයක් නැහැ. ඇත්ත වශයෙන්ම පාඩම් කරන්න විතරයි දී. ඊළඟට වැදගත් මේවත් වෙනවා HMP shunt කියන එක. ඕක ඉතා වැදගත්. ඕක අපේ ප්‍රශ්නෙක උත්තර දුන්නා අපෙන්. ඒක දිගටම එන එකක්. HMP shunt කියන්නේ hexose monophosphate shunt. එහෙම නැත්නම් phosphate pentose phosphate pathway කියලාත් කියන්න පුළුවන්. HMP shunt එකේදී ATP හැදෙන්නේ නැහැ. cytosol එකේ තමයි වෙන්නේ. ATP හැදෙන්නේ නැහැ. cytosol එකේ තමයි වෙන්නේ. NADPH සෛලයට NADPH හදන ප්‍රධානම රියැක්ෂන් එක තමයි HMP shunt එක. මොකද කියනවනම් මේකට cytosol එකේ වෙන නිසා mitochondria තෝරන්නේ නැති නිසා red blood cell වල වම මේක සිද්ධ වෙනවා. එතකොට මේකේ පියවර දෙකක් තියෙනවා. ඒක පළවෙනි පියවරේදී වෙන්නේ glucose 6 phosphate එක 6 phosphogluconolactone වෙනවා. ඒක ඊට පස්සේ 6 phosphogluconate බවට පත් වෙනවා. ඒක තමයි පළවෙනි පියවර. හරිද? ඒක මේක පාඩම් කරගන්න ඕන වැදගත් enzyme තමයි G6PD කියන්නේ. ওই G6PD enzyme තමයි වැඩිපුරම අපේ deficiency තියෙන ලෙඩේ. ඒ කියන්නේ G6PD deficiency තමයි ලෝකේ වැඩිපුරම දකින්න පුළුවන් deficiency. ඔය G6PD deficiency එක කියන්නේ මේ ප්‍රතික්‍රියාව වෙන්නේ නැහැ. මේ ප්‍රතික්‍රියාව වෙන්නේ නැහැ කියන්නේ මෙතනදී NADPH එකක් හැදෙන්නේ නැහැ. ඔය NADPH දෙකක් හැදෙනවා මේ ප්‍රතික්‍රියාව දිගටම වෙනකොට. ඒතර NADPH දෙකක් හැදෙන්නේ නැහැ කියන්නේ NADPH අපිට නිපදවා ගන්න බෑ සෛලේ. ඒක ඉතා පාඩුවක්. අපේ සෛල වලට පාඩුවක්. ඒ වැදගත් කරුණ මතක තියාගන්න. වැඩිපුරම NADPH හැදෙන්නේ සාමාන්‍යයෙන් ඔය හෝමෝන, ලිපිඩ ඒ වගේ ඒවා සින්තසයිස් කරන සෙල්ස් වල. ඊළඟට තියෙනවා ඊළඟ මේ ෆේස් එක non oxidative. දැන් අර oxidative නේ. මේක non oxidative reversible phase එකක්. අරක හරවන්න බෑ. මේක හරවන්න පුළුවන්. මේකෙදි වෙන්නේ දැන් අන්තිමට හැදෙන 6 phosphogluconate වලින් හැදෙනවා ribose 5 phosphate. ribulose 5 phosphate. ඒ ribulose 5 phosphate කියන එකෙන් අපිට ඒකේ කාබන් පහයිනේ. ඒ කාබන් ගාන වෙනස් කරලා එක කාබනික සංයෝග හදා ගන්න පුළුවන්. ඒ කාබනික සංයෝග වලින් අපිට පුළුවන් DNA RNA හදන්න. ඒතකොට rapidly dividing වන cells වලට මේ ප්‍රතික්‍රියාව වැදගත් වෙනවා. හේතුව ribulose 5 phosphate අතුරු ඵලයක් විදියට එන නිසා. එතන මේකෙදි මේ එන්සයිම දෙකක් තියෙන. එන්සයිම් එක එන්සයිම් එකකින් කරන්නේ කාබන් කාණ්ඩ දෙකක් මෙතනින් කඩලා මාරු කරන එක. තව එකක් තියෙනවා කාබන් කාණ්ඩ තුනක් කඩලා මාරු කරලා. ඒ කියන්නේ කාබන් සංඛ්‍යාව වෙනස් කරලා විවිධ දාම හදා ගන්න පුළුවන්. ඒ දාම වලින් පුළුවන් අපිට එක එක අර කියවනේ ග්ලයිකොලිසිය ප්‍රොඩක්ට්ස් හදන්න, TCA සයිකල් එකේ ඉන්ටර්මීඩියට්ස් හදන්න, ඊට පස්සේ ශක්තිය නිපදවන්න, ඒවට යොදා ගන්න පුළුවන්. ඒ වගේම DNA හදන්න, RNA හදන්න, ඒවට භාවිතා කරන්න පුළුවන්. එතකොට HMP shunt එකේ regulation එක NADPH මගින්ම වෙනවා. ඒ කියන්නේ self inhibition එකක්. හැබැයි NADPH ගොඩක් වෙලාවට භාවිතා කරන ඉඳ විවිධ කාර්යයන් වලට ඒකේ තියෙන inhibition එක අඩු වෙලා තමයි තියෙන්නේ. ඊළඟට G6PD synthesis එක induce කරනවලු මේ insulin glucagon ratio එකේ. මේක මේ HMP shunt එක හොඳටම ක්‍රියාත්මක වෙන cells අපිට මතක තියාගන්න ලේසි විදියක් තමයි fatty acid synthesis වෙන, hormone synthesize වෙන cells වල, ඒ වගේම oxidative damage එක වැඩියෙන් තියෙන red blood cells වල වගේ වල HMP shunt එක ගොඩක් සිද්ධ වෙනවා. NADPH වල uses තමයි දීලා තියෙන්නේ. ඒ ටික පොඩ්ඩක් MCQ points වල බලා ගන්න. එතන නිකන් පාඩම් කර ගැනීමක් තියෙන්නේ. ඊළඟට තියෙනවා reactive oxygen species කියලා. මොකද oxidative stress කියලා. ඒ කියන්නේ reactive oxygen species කියන්නේ අර අපි ඒ ලෙවල් වල ඉගෙන ගත්ත යුග්මක ඉලෙක්ට්‍රෝන මොකක්ද අර තනි ඉලෙක්ට්‍රෝන තියෙන්නේ ඊළවර වටේ තියෙන ඉලෙක්ට්‍රෝන වලල්ලේ. අන්නේ තනි යුග්ම ඉලෙක්ට්‍රෝන මට හිතෙනවා තමයි. අන්නේ තනි ඉලෙක්ට්‍රෝන තියෙන ඔක්සිජන් සංයෝගය තමයි ඔක්සිඩේටිව් රියැක්ටිව් ඔක්සිජන් ස්පීසීස් කියලා කියන්නේ. ඒවා ඩේන්ජරස් වෙන්න හේතුව තමයි ඒවා රැපිඩ්ලි මේ ප්‍රතික්‍රියා කරනවා මේ polyunsaturated fatty acids in cell membrane, protein, lipid ඒ වගේ ඒවත් එක්ක DNA RNA වත් එක්ක ප්‍රතික්‍රියා කරලා ඒවා හානි කරන ඒවා කඩන.
ඒකට කියනවා ඒ ඩැමේජ් එකට කියනවා ඔක්සිඩේටිව් ඩැමේජ් නැත්නම් ඔක්සිඩේටිව් ස්ට්‍රෙස් කියලා. ඒතර ඕක නැති කරන්න අපේ බ්ලඩ් මේ සෙල්ස් වල තියෙනවා ග්ලූටාතයෝන් සිස්ටම් කියලා එකක්. ඒකෙදි වෙන්නේ රියැක්ටිව් ඔක්සිජන් ස්පීසීස් එක ඇවිල්ලා ග්ලූටාතයෝන් එක රිඩියුස් ග්ලූටාතයෝන් එක ඔක්සිඩයිස් කරනවා. එතකොට රියැක්ටිව් ඔක්සිජන් ස්පීසීස් එක ඒක හාම්ලෙස් එකක් බවට ජලය බවට පත් වෙලා යනවා. එතකොට අර රිඩියුස් ග්ලූටාතයෝන් එක ඔක්සිඩයිස් ග්ලූටාතයෝන් එක ආපවර තිබුණු තත්ත්වයට රිඩියුස් ග්ලූටාතයෝන් එකට පත් කරගන්න තමයි NADPH ඕන. දැන් හිතන්න HMP ෂන්ට් එක වෙන්නේ නැහැ. HMP ෂන්ට් එක වෙන්නේ නැත්නම් NADPH හැදෙන්නේ නැහැ. NADPH හැදෙන්නේ නැත්නම් රිඩියුස් ග්ලූටාතයෝන් ආපහු හදාගන්න කියන ඔක්සිඩයිස් ග්ලූටාතයෝන් වලින් රිඩියුස් ග්ලූටාතයෝන් හදාගන්න විදියක්. ඔක්සිඩයි එතකොට ග්ලූටාතයෝන් රිඩියුස් ග්ලූටාතයෝන් මට්ටම අඩු වෙනවනේ. රිඩියුස් ග්ලූටාතයෝන් මට්ටම අඩු වෙනවා කියන්නේ යම් අවස්ථාවකදී රිඩියුස් ග්ලූටාතයෝන් නැති වුණාම ඔක්සිඩේටිව් ඩැමේජ් එක පටන් ගන්නවා. එතකොට සෙල් එක ඩැමේජ් වෙනවා. ඒක වළක්වන්න තමයි මේ HMP ෂන්ට් එකෙන් නිපදවන NADPH ඕන. එතන මේක ප්‍රශ්න වලට අනිවාර්යෙන් එන ප්‍රශ්නයක්. ඉතින් මේක වෙන්නේ කොහොමද කියලා RBC cells වල ඊට පස්සේ තියෙන අර මං කිව්ව ලෙඩේ G6PD deficiency එක. ඒක තමයි වැඩිපුරම තියෙන ලෝකේ most common enzyme deficiency in the world. ඒක X-linked recessive disorder එකක්. ඒකෙදි එතකොට hemolysis වෙනවා. අයි hemolysis වෙන්නේ NADPH නිපද වෙන්නේ නැහැ. G6PD වෙන්නේ නැහැ කියන ප්‍රධාන ප්‍රතික්‍රියාව වෙන්නේ නැහැ. ඒක තමයි රෙගියුලේටරි ප්‍රතික්‍රියාව. රෙගියුලේටරි ප්‍රතික්‍රියාව තමයි පළවෙනි එක. මොකද පළවෙනි එක ග්ලූකෝස් 6 ෆොස්ෆේට් වලින් 6 ෆොස්ෆෝග්ලූකෝන ලැක්ටෝන් බවට පත් වෙන රෙගියුලේටරි. ඒතකොට ඒක වෙන්නේ නැහැ කියන්නේ NADPH හැදෙන්නේ නැහැ. NADPH හැදෙන්නේ නැහැ කියන්නේ එයාට බෑ ඔක්සිඩේටිව් ස්ට්‍රෙස් මේ ඩැමේජ් එක අඩු කරන්න. ඔක්සිඩේටිව් ඩැමේජ් එක වෙනවා කියන්නේ සෙල් එක ඩැමේජ් වෙනවා. සෙල් එක ඩැමේජ් වෙනකන් හිමොලයිසිස් වෙනවා. RBC වල වැඩියෙන්ම වෙනවා. ඒක හේතුව තමයි RBC වල වෙනස් සයිල බලන්නේ නැහැ. ඒ වගේම RBC වල ඔක්සිජන් ගෙනියනවා. ඔක්සිජන් ට්‍රාන්ස්පෝර්ට් කරන RBC වල නේද ඔක්සිඩේටිව් ඩැමේජ් එක වැඩිම ස්ට්‍රෙස් එක වැඩිම වෙන්නේ. කියන්නේ වැඩිම බලපෑමක් තියෙන්නේ RBC cells වලට. ඒ වගේ මෙතන කියනවා මේ G6PD deficiency තියෙන කෙනෙක්ට මැලේරියා වල රෙසිස්ටන්ස් එකක් එන්න පුළුවන්. ඇයි මේ මැලේරියා රෙසිස්ටන්ස් එකක් එන හේතුව තමයි මැලේරියා මේ රෝග කාරකයට, ඒ කියන්නේ බැක්ටීරියා මේ රෝග කාරකයට රෙඩ් බ්ලඩ් සෙල් එක සම්පූර්ණ ජීවන චක්‍රය අවශ්‍යයි යාට වර්ධනය වෙන්න. එතකොට G6PD deficiency තියෙන කෙනෙක්ගේ රෙඩ් බ්ලඩ් සෙල් එක සම්පූර්ණ ජීවිත කාලෙම ගත කරන්නේ. එයාගේ ඔක්සිඩේටිව් ඩැමේජ් එක නින්ද එයා નિયમિત කාලයකට කලින් හිමොලයිසිස් වෙලා ගැන විනාශ වෙලා යනවා. එතකොට මැලේරියා එක්කෙනාට බෑ මේ එයාගේ ජීවන චක්‍රය සම්පූර්ණ කරන්න. ඒතර මැලේරියා හදාගන්න බෑ. හැදෙන්නේ නැහැ. ඒ හින්දා මැලේරියාවට ප්‍රතිරෝධයක් එනවා සාමාන්‍යයෙන් මේ G6PD deficiency තියෙන කෙනෙක්ට. එතකොට ඒවා තමයි කියන්නේ. ඔය මේ ඇන්ටි මැලේරියල් මැලේරියාවට ගන්න ඩ්‍රග් එකක් තමයි ක්විනෝනින් කියන්නේ. ක්විනෝනින් කියන්නේ ඒක වැදගත්. ක්විනෝනින් සල්ෆොනමයිඩ්ස් ඒ වගේ ඩ්‍රග්ස් ගත්තාම වෙන්නේ ඔක්සිඩේටිව් ස්ට්‍රෙස් එක වැඩි කරන. ඒ වගේ ඩ්‍රග්ස් ගත්තාම වෙන්නේ ඔක්සිඩේටිව් ඩැමේජ් එක ගොඩක් වැඩි කරන. ඒ නිසා එවැනි ඩ්‍රග්ස් ගත්තාන් පස්සේ මේ හිමොලිටික් තත්ත්වයක් එන්න පුළුවන්. ඒක පොඩ්ඩක් මතක ගන්න. ඒක හිතලා ඒ කියන්නේ මේ පාස් පේපර්ස් බැලුවම ඔයාලට ඒ වගේ ප්‍රශ්න ගොඩක් හොයාගන්න පුළුවන් වෙයි. පාස් පේපර්ස් ටික විශේෂයෙන් පාඩම් කරන්න මේවත් එක්ක කියන්නේ මේක එකපාරක් කියවලා පාස් පේපර්ස් ටික පාඩම් කරන්නේ හොඳටම ඇති. ඒක මේ තියෙන එක ස්ටෙප් වශයෙන් විස්තර කරලා ඒක මොනවද දෙන්නේ. ඊට පස්සේ තියෙන ප්‍රශ්නයක් ඒක කියවන්න. ඊට පස්සේ තියෙනවා ඇමයිනෝ ඇසිඩ් වල ඔක්සිඩේෂන්. ඇමයිනෝ ඇසිඩ් වල ඔක්සිඩේෂන් එක ගත්තොත් ඒකත් එච්චර අමාරු දෙයක් නෑ. මොකද්ද සීන් එක? මම කොහොනර කලින් කතා කරනකොට අර මසල් වල කතා කරන ඇලනින් සයිකල් කියලා ග්ලූකෝස් 6 ෆොස්ෆේට් පයිරුවේට් බඩපත් වෙලා පයිරුවේට් ඇලනින් කරලා ඇලනින් බ්ලඩ් ඩෝස් එක ගෙනල්ලා ඇලනින් පයිරුවේට් මම කියන්නේ ඇලනින් කියන්නේ ඇමයිනෝ ඇසිඩ් එක පයිරුවේට් කියන්නේ කාබන් මේ කාබනික ඒ කියන්නේ හයි කාබෝහයිඩ්‍රේට් එක. එතකොට ඇලනින් වලින් පයිරුවේට් ඇලනින් කියන ඇමයිනෝ ඇසිඩ් එක ඔක්සිඩයිස් කරලා තමයි පයිරුවේට් බවට පත් වෙන්නේ. එතකොට ඔක්සිඩයිස් කරන එක කන්වර්ට් කරලා. එතකොට මේ ඇමයිනෝ ඇසිඩ් අපි දන්න ඇඟේ තියෙන ඇමයිනෝ ඇසිඩ් කන්වර්ට් කියන්නේ ඇමයිනෝ ඇසිඩ් පූල් එකක් තියෙනවා. ඇමයිනෝ ඇසිඩ් පූල් එකක් කියන්නේ මේ ඇඟේ එක්සෙස් ඇමයිනෝ ඇසිඩ් එකක් නැහැ. හැමතිස්සෙම ඇමයිනෝ ඇසිඩ් පූල් එක නියතයි. කියන්නේ ඇමයිනෝ ඇසිඩ් විවිධ කාරණා වලට භාවිත වෙන මේ තියෙන මේ භාවිත කරන කාරණා. මේ තියෙන ඇමයිනෝ ඇසිඩ් එන විදිය ප්‍රෝටීන් ඩයටරි ප්‍රෝටීන්ස් වලින් බොඩි ප්‍රෝටීන කැඩිලා ඇමයිනෝ ඇසිඩ් දෙන්න පුළුවන්. ඇමයිනෝ ඇසිඩ් පූල් එක අපි කියනවා සාමාන්‍ය ඇමයිනෝ ඇසිඩ් පූල් එක වෙනස් වෙන්නේ නැහැ. ඒක නියතව පවතිනවා මිනිහෙක්ගේ ඇඟේ.
ඒ කියන්නේ excess amino acids කියන්නේ වැඩිපුර amino acids ආවයින් පස්සේ වෙන්නේ ඒ amino acids store වෙන එක නෙවෙයි එක්ක excrete වෙනවා එක්ක විනාශ වෙලා යනවා. ඒතර amino acid catabolism එක ගත්තොත් මුලින්ම වෙන්නේ transamination. Transamination කියලා කියන්නේ දැන් amino acid catabolism එකේදී වෙන්නේ amino acid වල nitrogen කාණ්ඩයක් තියෙනවා. NH2 කෑල්ල. අන්නේ NH2 කෑල්ල සම්පූර්ණයෙන්ම අයින් කරන්න. ඒතර NH2 කෑල්ල අයින් කරන්න විදියට අපි කියනවා deamination කියලා. එතකොට NH2 එක අයින් කරන්න පුළුවන් වෙන්නේ එක amino acid එකකින් විතරයි. ඒ amino acid එක glutamate. ඒතර අනිත් amino acid වලින් NH2 අයින් කරන්න බැරි හින්දා මූලික වෙන්නේ මුලින්ම transamination. ඒ කියන්නේ මාරු කරනවා, transmit කරනවා ඕනම amino acid එක ඕනම කියන්නේ ගොඩක් amino acid glutamate බවට පත් කරනවා. glutamate බවට පත් වෙන එක තමයි transamination වෙන්නේ. මෙතන උදාහරණ දෙකක් දීලා දෙනවා. alanine සහ aspartate. ඒකට භාවිතා කරන එතකොට ALT සහ AST කියන එන්සයිම දෙකේ වැදගත්. ඒකෙදි වෙන්නේ alanine pyruvate බවට පත් වෙද්දී ඒකේ තියෙන NH2 කෑල්ල alpha keto glutarate එකට දීලා glutamate බවට පත් වෙනවා. මොකද දෙපැත්තටම වෙන්න පුළුවන්. කියන්නේ glutamate වලින් alpha keto glutarate වෙද්දී pyruvate alanine බවට පත් කරන්නත් පුළුවන්. ඒක තමයි මෙතෙන්දි වෙන්නේ. මේ cycle එකේ pyruvate alanine බවට පත් කරනවා. ඊට පස්සේ alanine blood එක ඔස්සේ ගිහිල්ලා liver එකේදී alanine නම pyruvate කරනවා. pyruvate කරලා NH2 ඒ glutamate දීලා ඒ glutamate වලින් urea හදන එක තමයි කරන්නේ. ඒතර liver එකේ තමයි සාමාන්‍යව deamination එක වෙන්නේ. ඒතකොට වෙනත් තැන්වල හැදෙන මේ alanine එහෙම ගෙනියන්නේ ඒ විදියට. ඊට පස්සේ ඒක හරි ඊට පස්සේ තමයි දෙවෙනි පියවර වැදගත් මේක ඔක්සිඩේටිව් ඩියමයිනේෂන්. හැදෙන ග්ලූටමේට් ටික ඊට පස්සේ ඒකේ තියෙන NH2 ගෑල්ල ඇමෝනියා විදිහට පිට කරලා ඇල්ෆා කීටෝ ග්ලූටරේට් බවට පත් වෙනවා. හරිද? එතකොට ඒක ඉදිරි ප්‍රතික්‍රියාවට මේ ඉදිරි ප්‍රතික්‍රියාවට ඕන වෙන්නේ NAD ඉදිරි ප්‍රතික්‍රියාවේදී ඇල්ෆා කීටෝ ග්ලූටරේට් හැදෙද්දී NADPH එකක් හැදෙනවා. ඇල්ෆා කීටෝ ග්ලූටරේට් වලින් ග්ලූටමේට් හැදෙද්දී NADH එකක් හැදෙනවා. දැන් ප්‍රතික්‍රියාව අනුව හැදෙන ඵල දෙක වෙනස්. ඉතින් ඒක වැදගත්. ග්ලූටමේට් වලින් හැදෙන ග්ලූටමේට් ඇල්ෆා කීටෝ ග්ලූටරේට් වෙද්දී NADPH එකක් හැදෙන්නේ. හැබැයි ඇල්ෆා කීටෝ ග්ලූටරේට් ග්ලූටමේට් වෙද්දී NADH එකක් හැදෙනවා. ඒ නිසා ඒක පැත්ත අනුව වෙනස් වෙනවා. ඊළඟට මේකේ එන්සයිම් එක තමයි ග්ලූටමේට් ඩිහයිඩ්‍රජනේස්. ඒක මයිටොකොන්ඩ්‍රියා මේට්‍රික්ස් එකේ තමයි වෙන්නේ liver එකේ සහ kidney එකේ. එතකොට හැදෙනවා එතන ඇමෝනියා. ඒ ඇමෝනියා වලට ඉරණම් කීපයක් තියෙන එකක් තමයි ඇමෝනියා කෙලිම පිට වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් යූරියා සයිකල් එකට යන්න පුළුවන්. යූරියා සයිකල් එකක් තියෙන liver එකේ මයිටොකොන්ඩ්‍රියා වල රීසයිකල් වෙලා වෙනත් සංයෝග හදන්න බයෝසින්තසිස් වල භාවිතා කරන්න පුළුවන්. එතකොට ඇමයිනෝ ඇසිඩ් ඔක්සිඩේෂන් එකේදී අපි කිව්වා එක සංයෝග හැදෙනවා. ඒ සංයෝග TCA සයිකල් එකේ සබ්ස්ට්‍රේට් විදියට කියන්නේ ග්ලූකෝනියෝජෙනිසිස් එකට භාවිතා කරනවා සබ්ස්ට්‍රේට් 7ක් හැදෙනවා කියලා දීලා තියෙනවා. ඊට පස්සේ අපි දැන් සාමාන්‍යයෙන් ඇලනින් තමයි මේක ප්‍රමුඛව භාවිතා කරන ඇමයිනෝ ඇසිඩ් එක ග්ලූකෝස් හදන්න. ඇයි ඇලනින් ඔය ඔක්සිඩේෂන් ප්‍රොසෙස් එක කරා යනකොට තමයි මේ වගේ මේ විවිධ සංයෝග හැදෙන්නේ සබ්ස්ට්‍රේට් හැදෙන්නේ ග්ලූකෝනියෝජෙනිසිස් එක දාලා. ඒ නිසා ඒවට කියන ග්ලූකෝජෙනික් ඇමයිනෝ ඇසිඩ්ස් කියලා. එතකොට කීටෝජෙනික් ඇමයිනෝ ඇසිඩ් කියලා තියෙනවා. මේ කීටෝජෙනික් ඇමයිනෝ ඇසිඩ්ස් උදව් වෙන්නේ මේ ඇසිටෝ ඇසිටේට් ඇසිටයිල් කෝවේ හදලා ඒ වලින් ෆැටි ඇසිඩ් සින්තසිස් සහ කීටෝන් බොඩීස් හදන්න. එතකොට කීටෝජෙනික් ඇමයිනෝ ඇසිඩ්ස් විදියට ක්‍රියා කරන්නේ ලියුසින් සහ ලයිසින්. අනිත් ඒවා ඔක්කොම ග්ලූකෝජෙනික් ඇමයිනෝ ඇසිඩ්ස් වෙන. එතන මේ ලියුසින් ලයිසින් මතක තියාගන්න ඕන. දැන් ඇමයිනෝ ඇසිඩ් ඔක්සිඩේෂන් එකේ මෙන්න මේවා අවශ්‍ය වෙනවා කෝෆැක්ටර්ස් ඉදිරියට. විටමින් B12, B6, ෆෝලික් ඇසිඩ් ඒවා අවශ්‍ය වෙනවා. ඊට පස්සේ තියෙන පියුරින් and පිරමිඩින් කියන එක. ඒකේ පියුරින් සින්තසිස් පියුරින් and පිරමිඩින් සින්තසිස් ගත්තොත් මුලින්ම තියෙනවා රයිබෝස් කියන්නේ මොකද්ද? කියන්නේ රයිබෝස් නියුක්ලියෝටයිඩ් එකක් කියනවාද නියුක්ලියෝසයිඩ් එකක් කියන්නේ මොකද්ද කියලා. ෆොස්ෆේට් කාණ්ඩය සම්බන්ධ වෙලා නැත්නම් තමයි නියුක්ලියෝසයිඩ් එකක් කියන්නේ. ඒතර මෙතනදී අපි කරන්නේ පියුරින් පිරමිඩින් හැදෙන හැටි කතා කරන එක. ඒතර පියුරින් පිරමිඩින් කියලා වෙනස් වෙන්නේ පියුරින් වල කාබන් චක්‍ර දෙකක් තියෙනවා. ඒක ලොකුයි පිරමිඩින පොඩි කියලා අපි දන්නවා. නයිට්‍රජනීය භස්ම වෙනස්නේ. ඒ ලෙවල් ගන්න දැන් ඇඩිනින් ගුවෙනින් තියෙන පියුරින් වල පිරමිඩින් වල තියෙන තයිමින් සයිටෝසින් යුරසිල්. පියුරින් හැදෙන ප්‍රධාන ක්‍රම තුනක් තියෙනවා. ඩිනෝවෝ සින්තසිස් තමයි මේන්ලි සල්වේජ් ඔෆ් කැටබලයිස් පියුරින්ස් කියලා දෙන. ඒ කියන්නේ වෙන සංයෝග වලින් පියුරින් හදාගන්න එක. අනිත් එක ඩයටරි ඉන්ටේක්.
ඩිනෝවෝ සින්තසිස් එකේ රෙගියුලටරි ස්ටෙප්ස් දෙකක් තියෙනවා. මේකයි මේ දෙකම. හරිද? මේ දෙකම රෙගියුලටරි ස්ටෙප්ස්. මේ ලොකු ප්‍රතික්‍රියාවදී මේ මතක තියාගන්න තමයි තියෙන්නේ. වෙන කරන්න දෙයක් නැහැ. වෙන මේකේ රයිබෝස් 5 ෆොස්ෆේට් මුලින්ම PRPP කරනවා. ඊට පස්සේ PRPP 5 ෆොස්ෆොරයිබෝසිල් ඇමීන් කරලා 5 ෆොස්ෆොරයිබෝසිල් ඇමීන් තමයි IMP බවට පත් කරන්නේ. IMP බවට පත් කරන්නේ. හරිද? එතන මේක ඒ කියන්නේ එහෙම තමයි වෙන්නේ. හරිද? PRPP එක කෙලින්ම IMP වෙන මේක වෙලා මේක ඊට පස්සේ මේක බවට පත් වෙන යත්තයි වෙන්නේ. ලෙක්චර් නෝට් එක පැහැදිලිව මම හිතන්නේ දීලා ඉතින් ලෙක්චර් නෝට් එක පොඩ්ඩක් බලන්න. ඊට පස්සේ මෙතන අවසාන එතන වැදගත්ම ඵලය වෙන්නේ IMP. මෙන්න මේ සංයෝග ටික ඔක්කොම මතක තියාගන්න ඕන. ග්ලූටමීන්, ග්ලයිසින් ඒවා භාවිත. ඒවා මේ සංයෝග කියන්නේ මේ ඔක්කොම අතරමැදි ප්‍රතික්‍රියා. අතරමැදි ප්‍රතික්‍රියාව දීලා නැහැ. වැදගත් පියවර තමයි දීලා තියෙන්නේ. IMP ඊට පස්සේ IMP වලින් XMP හදලා XMP වලින් GMP හදන්න පුළුවන්. IMP මේ මෙතන ඇඩිනයිලෝ සක්සිනේට් හදලා එතනින් AMP හදන්න පුළුවන්. මේ ප්‍රතික්‍රියා ටික ඉතින් පාඩම් කරගන්න තමයි තියෙන්නේ. දැන් හැදෙන්නේ මොනොෆොස්ෆේට් නේ. ඔය මොනොෆොස්ෆේට් වලට ඕනම එක මොනොෆොස්ෆේට් එක තමයි හැදෙන්නේ. ඕකට ෆොස්ෆේට් කාණ්ඩ දෙකක් එකතු කරලා තමයි ATP, GTP ඒවා හදාගන්නේ. එතකොට ඔය තමයි ඩිනෝවෝ සින්තසිස් පාත් එක. ඒතර සැල්වේජ් පාත් එකේදී වෙන්නේ වෙන වෙන සංයෝග භාවිතා කරලා ඒ වලින් AMP, GMP හදාගන්නේ. ඇඩිනීන් වලින් හදන්න පුළුවන්, ගුවනින් වලින්, හයිපොසැන්තීන් වලින් හදන්න පුළුවන්. මේ ඇඩිනීන්, ගුවනින්, හයිපොසැන්තීන් වගේ විවිධ සංයෝග එන්නේ නියුක්ලික් ඇසිඩ් රීසයිකල් ටර්න්ഓවර් එකේ. ටර්න්ഓවර් කියන්නේ භාවිතා කරලා කඩන එක. AMP, GMP කැටබොලිසම් එකේදී ඩයට් එකෙන් ගන්න පුළුවන්. ඊළඟට කියනවා ඔය පියුරින් දැන් පිරමිඩින් සින්තසිස්. පිරමිඩින් සින්තසිස් වලදී මේක තමයි වැදගත්ම ප්‍රතික්‍රියාව. කියන්නේ රෙගියුලටරි ප්‍රතික්‍රියාව කාබෝමයිල් ෆොස්ෆේට් සින්තේස් 2 කියන එක. මේ කාබෝමයිල් ෆොස්ෆේට් සින්තේස් 2 කියන එක වැදගත්. 1 කියලා කියන්නේ වෙන එකක්. හරිද? කාබෝමයිල් ෆොස්ෆේට් සින්තේස් 1 කියන්නේ යූරියා සයිකල් එකේ භාවිතා වෙන එන්සයිම් එක. එතන මෙතන භාවිතා වෙන්නේ 2. එහෙනම් මතක තියාගන්න මේක 2. 1 නෙමෙයි 2. කාබෝමයිල් දෙකම එකම එන්සයිම් 2. ඒක හැදෙන්නේ කාබෝමයිල් ෆොස්ෆේට් තමයි. මේ මෙතන 2. එහෙනම් පිරමිඩින් වලදී 2 භාවිතා. එතකොට ප්‍රතික්‍රියාක ටික තියෙනවා. මේ ටික තමයි මොනවද? ඉන්හිබිටර්ස් සහ ඇක්ටිවේටර්ස් ඒවා බලා ගන්න. ඊට පස්සේ කාබෝමයිල් ෆොස්ෆේට් කාබෝමයිල් ඇස්පාර්ටේට් වෙලා UMP බවට පත් වෙනවා. UMP කියන්නේ මොකද UMP කියන්නේ? UMP කියලා කියන්නේ යුරසිල් මොනොෆොස්ෆේට්. එතකොට UMP වලින් UDP හදලා UTP කරලා CTP හදන්න පුළුවන්. ඒ වගේම ඩිऑක්සි UDP කරලා TMP හදන්නත් පුළුවන්. TMP කියන්නේ තයිමීන් මොනොෆොස්ෆේට්, CTP කියන්නේ සයිටොසින් ට්‍රයිෆොස්ෆේට්. මේකේ බලන්න කෙලින්ම CTP තමයි හැදලා තියෙන්නේ. කෙලින්ම CTP. අනිත් හැම තැනකදීම TMP තමයි හැදලා තියෙන්නේ. මේ ටික මතක තියාගන්න වෙනවා. ඉතින් MCQ වල අපිට MCQ වලට අහන්න පුළුවන්. විස්තර රචනාවක් නම් දෙන එකක් නෑ බොහෝ දුරට. දෙයින් දන්නේ ඉතින් ඔයලගේ කරුමෙට. ඊට පස්සේ තියෙන මේ පියුරින් මෙටබොලිසම් එක මේ ප්‍රතික්‍රියාවන ස්ටෙප් බයි ස්ටෙප් කරලා වැදගත් වෙන මේ ඩිග්‍රේඩේෂන් එක. පියුරින් ඩිග්‍රේඩේෂන් එක වැදගත් වෙන එන්සයිම් මතක තියාගන්න සැන්තීන් ඔක්සිඩේස්. සැන්තීන් ඔක්සිඩේෂනින් සැන්තීන් කරලා යූරික් ඇසිඩ් වලට පත් කරලා බ්ලඩ් එක ඔස්සේ යවන්න පුළුවන් පියුරින් පිරමිඩින් ඩිග්‍රේඩේෂන් එකනේ. ඒක මේ කඩනකොට අපි දැන් මෙතන හදනකොට කතා කරේ. ඊළඟට තව වැදගත් එකක් තමයි පියුරින් සහ පිරමිඩින් අවශ්‍ය වෙන්නේ DNA RNA හදන්නනේ. DNA RNA හදනවා කියන්නේ සෛල අලුතෙන් හදනවා. එතකොට කැන්සර් සෙල් එකක් එමු කැන්සර් සෙල් එකක් ප්‍රතිගුණණය වෙලා කියන වැඩිපුර සෛල හදලානේ අපේ ඇඟේ පැතිරෙන්නේ. ඒතර පැතිරෙන එක වළක්වන්න නම් අපිට ඇඟෙන් එන්නේ UDP ඇඟේ DNA RNA හදන එක වැළැක්වුවොත් අපිට පුළුවන් කැන්සර් සෙල් එකක් පැතිරෙන එක වළක්වන්න. එහෙනම් කැන්සර් සෙල් එකක් කියන්නේ සෙල් එකක් හැදෙන්න ඕන අමුද්‍රව්‍ය වශයෙන් DNA RNA හැදෙන එක වළක්වන්න නම් අපිට දෙන්න පුළුවන් DNA RNA වල මූලද්‍රව්‍යනේ කියන්නේ කම්පෝනන්ට්ස් නේ මේ පියුරින් පිරමිඩින් කියන භස්ම. එතකොට අන්න ඒවා හදන එක වළක්වන්න ඒවල සින්තසිස් එක ඉන්හිබිට් කරොත් DNA RNA හදා ගන්න බෑ. ඒව හදා ගන්න බැරුණා කියන සෛල හැදෙන්නේ නැහැ. සෛල හැදෙන්නේ නැහැ කියන අලුතෙන් සෛල ගුණණය කරන්න බැරි වෙන හින්දා කැන්සර් එක ස්ප්‍රෙඩ් වෙන එක වළකිනවා. ඒතර කැන්සර් ට්‍රීට්මන්ට් එකක් විදියට මේ ඩ්‍රග්ස් දෙන්න පුළුවන්. පියුරින් සින්තසිස් එක ඉන්හිබිට් කරන ඒවා මෙතොට්‍රෙක්සේට් කියන එකක්, අනිත් එක සල්ෆොනමයිඩ්ස් කියන තව එකක්. ඕල් ඇක්ෂන්ස් ලෙක්චර් නෝට් එක හොඳට පැහැදිලි කරලා දීලා තියෙනවා මම කිව්වේ වෙනදී. ඊට පස්සේ තියෙනවා වැදගත් මාතෘකාවක්. මේකෙන් ප්‍රශ්න ඕන තරම් ඇවිල්ලා තියෙනවා. ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන්. මේක ලේසි පට්ටම ලේසි.
ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් මේක මම කෙටියෙන් කිව්වොත් ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එකේදී වෙන්නේ ට්‍රයිග්ලිසරයිඩ්ස් තියෙන ඇඩිපෝස් ටිෂු එකේ. එතකොට ඇඩිපෝස් ටිෂු එක කඩනවා. මොකද කඩන්නේ? ග්ලිසරෝල් සහ ෆැටි ඇසිඩ්ස් බවට කඩනවා. ඔය ග්ලිසරෝල් වලින් පුළුවන් අපිට මම කිව්වා කලින් මේක ග්ලයිකොලිසිස් ඉන්ටර්මීඩියට් එකක් කරලා භාවිතා කරන්න පුළුවන්. සහ මෙතන තියෙනවා මේ වෙන දේවල් ටිකක්. ඊළඟට ෆැටි ඇසිඩ් එක තමයි අපිට වැදගත් වෙන්නේ. ඔය ෆැටි ඇසිඩ් වර්ග තුනක් තියෙනවා. ලොන්ග් චේන් ෆැටි ඇසිඩ්, දිග මේක. කියන්නේ මීඩියම් චේන් සහ ෂෝට් චේන් කියලා තව දෙකක් වර්ග දෙකක් තියෙනවා. අපිට දැන් වේදනාවක් වෙන්නේ ලොන්ග් චේන් ෆැටි ඇසිඩ්. අනිත් දෙක නම් කිසිම අවුලක් නැහැ. ලොන්ග් චේන් ෆැටි මම කියන අනිත් දෙක මොකද්ද වෙන්නේ කියලා. ලොන්ග් චේන් ෆැටි ඇසිඩ් එක මොකද්ද වෙන්නේ? ඇල්බියුමින් කියන විදන ප්ලාස්මා ප්‍රෝටීනයක් තියෙනවා කියලා. ඇල්බියුමින් ප්ලාස්මා ප්‍රෝටීනත් එක්ක කම්බයින් වෙලා එයා බ්ලඩ් එක ඔස්සේ එනවා. මේ බ්ලඩ් එක ඔස්සේ එනවා සෙල් වලට. හරිද? බ්ලඩ් එක ඔස්සේ සෙල් එකට ඇවිල්ලා සෙල් මෙම්බ්‍රේන් එකෙන් ඒ ෆැටි ඇසිඩ් channel එකක් ඔස්සේ ඇතුළට එනවා. ඊට සයිටෝසෝල් එක ඇතුළේදී තමයි මේක රෙගියුලේටරි ප්‍රතික්‍රියාව වෙන්නේ මෙන්න මේ. රෙගියුලේටරි ප්‍රතික්‍රියාව වෙන්නේ. මොකද්ද රෙගියුලේටරි ප්‍රතික්‍රියාව? ෆැටි ඇසිඩ් ඇසිටයිල් කෝයේ එක්ක එකතු වෙලා ෆැටි ඇසිඩ් ඇසිටයිල් කෝයේ ෆැටි ඇසිඩ් කෝයේ එක්ක එකතු කරලා ෆැටි ඒසයිල් කෝයේ හැදෙන එක රෙගියුලේටරි ප්‍රතික්‍රියාව. එතන ෆැටි ඒසයිල් කෝයේ සින්තේස් කියන එන්සයිම් එක තමයි මෙතනදී භාවිතයි. ෆැටි ඒසයිල් කෝයේ සින්තේස්. හරිද? ඒක වැදගත්. තයෝකයිනේස් කියලාත් කියනවා. ඔකට මැග්නීසියම් ඕන ATP දෙකක් ඕන. ATP දෙකක් එකක් ඩිරෙක්ට්ලි අනිත් එක ඉන්ඩිරෙක්ට්ලි. මොකද මේ ඩිරෙක්ට්ලි ඉන්ඩිරෙක්ට් කියන්නේ ATP එකකින් AMP හැදෙනවා. හරිද? ATP එකෙන් සාමාන්‍ය ADP නේ හැදෙන්නේ. ATP එකෙන් හැදෙන්නේ ADP එකක්. ADP එක වැවුනාම හැදෙන්නේ ADP එකක්. මම මෙතනදී හැදෙන්නේ ATP එකෙන් AMP එක. ඔය AMP එක කඩන් AMP එක ADP කරන් තමයි තව ATP එකක් වැවෙන්නේ. ඒතර ATP දෙක වැවෙන්නේ ඩිරෙක්ට් ඉන්ඩිරෙක්ට්. හරිද? එහෙම කියලා මතක තියාගන්න. පැහැදිලි නැත්තම් මෙතන තියෙනවා. කියන්නේ ATP එක සාමාන්‍ය AMP නෙවෙයි කඩන්නේ. ADP බවට කඩන්නේ. මෙතනදී කැඩෙන්නේ AMP සහ කාබනික ෆොස්ෆේට්. AMP එකට ATP එකක් දීලා ADP දෙකක් හදනවා. හරි. අපි දැන් කතා කරලා ෆැටි ඇසිඩ් කෝය හදාගත්තා. ෆැටි ඇසිඩ් කෝයක් හදාගත්තා. හරිද? ෆැටි ඇසිඩ් කෝයක් හදාගත්තා. ඊට පස්සේ මේ ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක වෙන්නේ මයිටොකොන්ඩ්‍රියා එකක් ඇතුලේ. ඒ නිසා මේ ෆැටි ඇසිඩ් කෝයක මයිටොකොන්ඩ්‍රියා ඇතුලට යනවා. මයිටොකොන්ඩ්‍රියා ඇතුලට යනවා. දැන් මයිටොකොන්ඩ්‍රියා ඇතුලට යන එක මේ අමාරුයි. හේතුව මේ ලොන්ග් චේන් ෆැටි ඇසිඩ් එකකින් හැදෙන ෆැටි ඇසිඩ් කෝය ගන්න. ඒක කෙලිම මයිටොකොන්ඩ්‍රියා ඇතුලට යන්නේ නැහැ. ඒ හින්දා මේකෙදි විශේෂ එන්සයිම් එකක් තියෙනවා. මේකට කියනවා කානිටීන් සිස්ටම් මේ කියලා. CPT1 කියන එන්සයිම්. කානිටීන් පාමිටයිල් ට්‍රාන්ස්ෆරේස් 1. ඔන්න ඔය එන්සයිමේ කානිටීන් කියන සංයෝගයක් එක්ක ෆැටි ඇසිඩ් කෝයේ සෙට් කරලා ඒසයිල් කානිටීන් සහ කෝයේ එක වෙන් කරනවා. ඔය ඒසයිල් කානිටීන් කැට් කියන මේ ට්‍රාන්ස්පෝර්ට් එකෙන් ඇතුළට යවනවා මයිටොකොන්ඩ්‍රියා එක ඇතුළට. හරි. දැන් මේක අවුටර් මෙම්බ්‍රේන් එකේ තමයි තියෙන්නේ. ඉනර් මෙම්බ්‍රේන් එකේ තමයි කැට් එක තියෙන්නේ. කැට් එකෙන් ඉනර් මෙම්බ්‍රේන් ඇතුළට යවනවා. ඉනර් මෙම්බ්‍රේන් ඇතුළට කියන්නේ මේට්‍රික්ස් එකට යවනවා. ඊට පස්සේ මේට්‍රික්ස් එක ඇතුළතදී මොකද වෙන්නේ? අර කෝයේ එකක් ආයෙ එකතු වෙලා දැන් කෝයේ කාලින් රිලීස් වුණා. කෝයේ එක එකතු වෙලා ඒසයිල් කානිටීන් වලට ආපහු තිබ්බ සංයෝග දෙකම හදනවා. කානිටීන් සහ ෆැටි ඇසිඩ් කෝය. ඔන්න දැන් ෆැටි ඇසිඩ් කෝයේ මේට්‍රික්ස් එක ඇතුළට ආවා. දැන් මේට්‍රික්ස් ඇතුළට ගන්න CPT1 ඕන වෙනවා. කැට් එක ඕන වෙනවා. ඇතුළේදී කඩන්න ආපහු CPT2 කියන එක ඕන වෙනවා. කැට් එකෙන් ආපහු අර හැදෙන කානිටීන් එක එළියට දානවා. හරිද? ඉන්න මෙම්බ්‍රේන් එළියට දානවා. ඊට පස්සේ හැදෙන ෆැටි ඇසිඩ් කෝය හැදෙන කියන්නේ දැන් නිදහස් වෙන ෆැටි ඇසිඩ් කෝය ඒක ඔක්සිඩේෂන් එක ලක් වෙනවා. පියවර 4කින් තමයි සාමාන්‍ය ඔක්සිඩේෂන් එක වෙන්නේ. අපි කතා කරමු. ඔක්සිඩේෂන් එක වෙලා මොකද වෙන්නේ? හැදෙනවා ෆැටි ඇසිඩ් කෝය කියන්නේ මොකද? කාබන් චක්‍රයේ දිග එක. කාබන් දාමයේ දිග එක. ෆැටි ඇසිඩ් කෝයක ෆැටි ඇසිඩ් එක කාබන් ගොඩක් තියෙනවා. කාබන් 8ක් විතර තියෙන නේද? කියන්නේ කාබන් 8කුයි අන්තිමට එන රූපී ආදර්ශය ගත්තොත් ඒ ෆැටි ඇසිඩ් කෝයක පෙනුම වෙන්නේ කාබන් 8ක් විතර තියෙන අන්තිමට කෝයේ කාණ්ඩයක් තියෙනවා. මේකෙදි වෙන්නේ කාබන් 2 කැලි විදිහට අයින් කරනවා. කාබන් 2 කැලි විදිහට අයින් කරනවා. කාබන් 2 කැලි විදිහට අයින් කරන්නේ කොහොමද? ඇසිටයිල් කෝය එකක් විදිහට අයින් කරනවා. ඇසිටයිල් කෝයක් අයින් කරලා හැදුනේ එතකොට අලුත් ෆැටි ඇසිඩ් කෝය එකක්. ඊට පස්සේ ආපහු ඒක මේ නැවත ගියා. නැවත මම ඉස්සරහට පැහැදිලි කරන්න ඔයාලට තේරෙන්නේ නැතුව ඇති ඇත්ත වශයෙන්ම ඉස්සරහට යමු පියවර මේකේ තියෙන ලස්සනට පැහැදිලි කරලා. හරිද? දැන් අපි දැන් නැවතුනේ කොහෙද? ෆැටි ඇසිඩ් කෝයේ විදිහට මයිටොකොන්ඩ්‍රියා ඇතුළට ආපු එක. ඊට පස්සේ ඔන්න ෆැටි ඇසිඩ් කෝයේ එක ඔක්සිඩේෂන් වෙන්න තමයි යන්නේ. මුලින්ම වෙන්නේ ඔක්සිඩේෂන්. මොකද ඔක්සිඩේෂන් එකේදී වෙන්නේ? ඔක්සිඩේෂන් එකේදී වෙන්නේ අර ඒක බන්ධනනේ තියෙන ඒක බන්ධන වෙලා ඩබල් බොන්ඩ් හැදෙනවා.
ඊට පස්සේ හයිඩ්‍රොක්සිලේෂන් ඩබල් බොන්ඩ් වලට OH එකක් බැඳෙනවා. ඊට පස්සේ ආපහු ඔක්සිඩේෂන් වෙලා ඊට පස්සේ ලයිසිස් එකක් තමයි වෙන්නේ. අලුතෙන් හැදෙනවා ඇසිටයිල් කෝ එකක් හැදෙනවා. another new fatty acyl කෝ එකක් හැදෙනවා. ඊළඟට අර new fatty acyl කෝ එක ආපහු re-enter වෙනවා බීටා ඔක්සිඩේෂන් එකට. එතකොට ඒ කියන්නේ මෙන්න මේ වගේ දෙයක් තමයි වෙන්නේ. මම ඔයාලා ඇඳලා පෙන්නනොත් අපි හිතමු මේ වගේ 3යි 6ක් කාබන් 6ක් තියෙන මේ ෆැටි ඇසිඩ් කෝ එකක් කියන මේකේ මුලින්ම වෙන්නේ මෙන්න මේ කෑලි දෙක අයින් වෙලා යනවා. හරිද? පළවෙනි ප්‍රතික්‍රියා කියන්නේ මුල්ම මේ පියවර 4න් මෙන්න මේ කෑලි දෙක අයින් වෙලා යනවා. මොකක් විදියටද? ඇසිටයිල් කෝ එකක් විදියට. මේක ඇසිටයිල් කෝ එකක් විදියට මෙන්න මේ කෑලි දෙක අයින් වෙලා යනවා. ඒතකොට අලුතෙන් මෙතෙන්ට බැඳෙනවා කෝ එකක්. හරිද? කෝ එකක්. හරිද? මෙතෙන්ට කෝ එකක් මොකක්ද බැඳිලා නෙදී. අයි ෆැටි ඇසිඩ් කෝ එකෙන් අලුතෙන් කෝ එකක් මෙතෙන්ට බැඳෙනවා. මේ දෙක අයින් වෙනවා ඇසිටයිල් කෝ ඒ විදියට. මේ සෙට් එක තියෙනවා. මේකෙන් එතන අලුතෙන් මේ ෆැටි ඇසිඩ් කෝ එකක් හැදෙනවා. ඒක තමයි කියන්නේ another new fatty acid කෝ එක. ඉතින් මේක ආපහු මේ ප්‍රතික්‍රියා හතරට ලක් වෙනවා. ඒකෙන් ඉතින් ආයි මේක දෙකක් කැඩෙනවා. ආයතන ආයි හැදෙනවා ඇසිටයිල් කෝ. මෙතන කාබන් මදින්ද හැදෙන්නේ ඇසිටයිල් කෝ එකක් විතර. එතකොට මේ කාබන් 6 එක ප්‍රතික්‍රියාවක් ලක් වෙන්නේ දෙපාරයි. හරි තේරුණානේ? කාබන් 6 එක ප්‍රතික්‍රියාවක් ලක් වෙන්නේ මුලින් එකපාරයි දෙපාරයි. හරි. දැන් තවදුරටත් පැහැදිලි කරනවා මේ ගාන බලන්න. මෙතන අහලා තියෙනවා පාමිටයිල් කෝ එක කියන්නේ කාබන් 16ක තියෙන එකක් මේ කාබන් 16ක ෆැටි ඇසිඩ් කෝ එකක් ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් වුණාම කොච්චර ATP නිපදවා ගන්න පුළුවන්ද කියන. ඒක හදන්නේ මෙහෙම. කාබන් 16 මම මේ කාබන් 16ක් ඇඳලා තියෙනවා තේරුම් ගන්න මම එහෙම අඳින්න ඕනේ නැහැ. මම මේ තේරුම් කරන්න හදන්නේ වෙන්නේ මොකද පළවෙනි පාර චක්‍රයට ලක් වුණා. චක්‍රයට කියන්නේ ප්‍රතික්‍රියා හතරට අර හතරම වෙනවා. හරිද? ඒ කියන්නේ ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් කියන එක පොදුවේ ඔක්සිඩේෂන් එක ලක් වුණාම වෙන්නේ ඇසිටයිල් කෝ එකක් වෙන්න වෙනවා. මේ දෙක වෙන්න වෙනවා. එතකොට ඉතුරු වෙනවනේ ඉතුරු 14ක්. ඒක අලුත් ෆැටි ඇසිඩ් කෝ එක. ඊට ආපහු අර රීඑන්ටර් වෙනවා ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක. ආයි දෙකක් කැඩෙනවා. ආයි දෙකක් කැඩෙනවා. ආයි දෙකක් කැඩෙනවා. දෙකක් කැඩෙනවා. දෙක කැඩෙනවා. හරිද? දැන් එතකොට කාබන් 4ක ඇසිඩ් කෝ එකක් ආවා. ඊට පස්සේ දෙකක් කැඩුණා. ඒතර ආයි මේක මේ ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් වෙනවන්නේ නැහැ. කොහොමද දෙකයිනේ. එතකොට කාබන් 16ක් තියෙන එක දෙකෙන් බෙදුවම 8යි. හැබැයි 8 පාරක් චක්‍රය වෙන්නේ. චක්‍රය වෙන්නේ කියන්නේ ප්‍රතික්‍රියාව ලක් වෙන්නේ 1 2 3 4 5 6 7 පාරයි. හේතුව අන්තිමට ඉතුරු වෙන එකත් කාබන් 2 කැල්ලන්නේ. ඒක කඩන්න ඕනේ නැහැ. ආයි ඇසිඩ් කෝ එකක් විදිහට. කොහොමත් ඇසිඩ් කෝ එක. ඒ නිසා 8 පාරක් කියන්නේ කාබන් මෙහෙම මතක තියාගන්න සිද්ධාන්තයක් විදිහට කාබන් ගාන දෙකට බෙදුවම එන ගාන තියෙනවනේ. අපි හිතමු කාබන් 100ක එකක් දුන්නා කියලා. කාබන් 100ක එකක් දෙකට බෙදුවාම 50යිනේ. ඒ 50 පාරක් චක්‍රයක් වෙන්නේ නැහැ. 50 පාරක් ඔක්සිඩේෂන් වෙන්නේ නැහැ. 49 පාරයි වෙන්නේ. හරි 49 පාරයි වෙන්නේ. ඒක පැහැදිලි ඇති. එතකොට ඒ 49 පාරම දැන් මෙතන අපි 49 පැත්තට දාමු. මෙතන 7 පාරයිනේ. 7 පාරක් චක්‍රය වෙනවා කියන්නේ එක චක්‍රයකදී හැදෙනවා ඇසිටයිල් කෝ එකකුයි NADH එකකුයි FADH එකකුයි. හරිද? එතකොට NADH එකකින් ATP 3ක් හැදෙනවා අපි ඉගෙන ගත්තා කලින්. එහෙනම් 3 වරක් 7 21යි. FADH එකකින් 2යි හැදෙන දෙවරක් 14යි. ඇසිටයිල් කෝ 7ක් නෙවෙයි හැදෙන ඇසිටයිල් කෝ 8ක් හැදෙන. චක්‍ර 7න් 7යි අන්තිමට ඉතුරු වෙන එක 8යි. 8 වරක් එතකොට ඇසිටයිල් කෝ එකකින් අපි හැදුවොත් ඇසිටයිල් කෝ එක TCA සයිකල් එකට ගිහිල්ලා මේව කරලා එනකොට හැදෙනවා ATP 12ක්. ඒක කලින් ග්ලයිකොසිනේ TCA සයිකල් බලන්න. එතකොට හැදෙනවා ATP 12ක්. 12 වරක් 8 99 ඔක්කොම එකතු කරාම 131යි. මට කලින් කියන්නම තිබුණා ඔය ෆැටි ඇසිඩ් කෝ එක අර ඇල්බියුමින් හරහා සෛලය ඇතුළට දාගන්න. ඇල්බියුමින් හරහා නෙවෙයි ඇල්බියුමින් එක්ක එන ෆැටි ඇසිඩ් නෙවෙයි සෝරි ලොන්ග් චේන් ෆැටි ඇසිඩ් කෝ එක මයිටොකොන්ඩ්‍රියාගෙන් ඇතුළට දාගන්න ATP නෑ මයිටොකොන්ඩ්‍රියා ඇතුළට දාගන්න නෙවෙයි සෝරි ලොන්ග් චේන් ෆැටි ඇසිඩ් එක ඇක්ටිවේට් කරගත්තනේ. අපි ෆැටි ඇසිඩ් කෝ එක බවට පත් කරගත්තනේ. ෆැටි මේ ලොන්ග් චේන් ෆැටි ඇසිඩ් එක අර සයිටෝසෝල් එකේ ඒකට මම කියන්නේ ඩිරෙක්ට් සහ ඉන්ඩිරෙක්ට් ATP දෙකක් වැය වුණා කියලා. අන්නේ ATP ඒ වැය වෙන ATP දෙක තමයි මෙතනදී මේ අඩු කරලා දෙන 129. ඉතින් ඕනම ATP ගන්න ඕනම කාබන් සැකිල්ලක් තියෙන ෆැටි මේ ඇසිඩ් එකක් දුන්නාම ඒකෙන් හැදෙන ATP ගන්න අපිට තීරණය කරන්න පුළුවන් මෙන්න මේ විදිය. කොහොමද? ඒ කාබන් ගාන දෙකට බෙදනවා. කාබන් ගාන දෙකට බෙදලා ඒකෙන් අඩු කරාම ගන්න චක්‍ර සංඛ්‍යාව ඒ චක්‍ර සංඛ්‍යාව සමාන NADH සහ FADH ගන්නට
දෙකට බෙදුවම එන ගාන තමයි ඇසිටයිල් කෝවේ ගාන. ඒක 12න් ගුණ කරනවා. අරවා 3න් සහ 2කින් ගුණ කරනවා. එකතු කරනවා. දෙකක් අඩු කරනවා. එතකොට ඒක අපිට මේ විදිහට හදා ගන්න පුළුවන්. ඒක තමයි මෙතන පැහැදිලි කර ගන්නවා. අනිත් වෙන අවුලක්ම නැහැ. ඉතින් රෙගියුලේෂන් එක වැදගත්. ඔය රෙගියුලේෂන් එක මෙතනදී වෙන්නේ මේ රෙගියුලේෂන් එක කරන්න පුළුවන් කොයි විදිහද අපිට? අර CPT1 පාලනය කරලා පුළුවන් රෙගියුලේට් කරන්න. CPT1 පාලනය කරලා රෙගියුලේට් කරන CPT1 වැඩ කරේ නැත්තම් මයිටොකොන්ඩ්‍රියා ඇතුළට ෆැටි ඇසිඩ් එක ගන්න විදියක් නැහැ. තේරෙනවද? ඒතර CPT1 ඉන්හිබිට් කරන්න පුළුවන් එකක් තමයි මෙලනයිල් කෝවේ කියලා කියන්නේ. මෙලනයිල් කෝවේ කියන්නේ ෆැටි ඇසිඩ් සින්තසිස් එකේදී භාවිතා වෙන එන්සයිම් එක. මේ එන්සයිම් යන්නේ ප්‍රිකර්සර් එක. ඒතකොට ෆැටි ඇසිඩ් සින්තසිස් එකේ ෆැටි ඇසිඩ් සින්තසිස් වෙද්දී මෙලනයිල් කෝවේ හැදෙනවා. ඒකෙන් CPT1 ඉන්හිබිට් වෙනවා. එහෙනම් ෆැටි ඇසිඩ් සින්තසිස් වෙද්දී ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක වෙනවා. ඔක්සිඩේෂන් එක වෙන්නේ නැහැ. හරිද? ඊට පස්සේ මේ ඉන්හිබිටින් නේ තව රෙගියුලේෂන් ක්‍රම දෙකක් තියෙනවා. ලිපොලයිසිස් එක කියන්නේ ලිපිඩ කැඩෙන එක. අපිට පුළුවන් ප්‍රධාන වශයෙන් පටන් ගන්න තැනින්ම කඩන එක නේ ට්‍රයිග්ලිසරයිඩ් කැඩෙන එක වළක්වලා ට්‍රයිග්ලිසරයිඩ් කැඩෙන හෝමෝන් සෙන්සිටිව් ලයිපේසෙන් ෆැටි ඇසිඩ් සහ ග්ලිසරෝල්. මේ ෆැටි ඇසිඩ් එන එක අඩු කරලත් පුළුවන් අපිට පුළුවන් ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක වළක්වන්න. මේක වැඩි වෙනවා ග්ලූකගන් වැඩි වුණාම ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක වැඩි වෙනවා. ඇයි ෆැටි ඇසිඩ් කැඩෙන එක වැඩි වෙනවා ග්ලූකගන් වැඩි වුණාම ලිපොලයිසිස් එක වැඩි වෙනවා බීටා ඔක්සිඩේෂන් එක වැඩි වෙනවා. ඉන්සියුලින් වැඩි වෙනවා. ඉතින් වෙන්නේ ෆැටි ඇසිඩ් සින්තසිස් එක. ඊට පස්සේ ඔඩ් චේන් නම් බෙදාම මෙච්චර ආකාරයේ කාබන් 16ක 1000ක වගේ සමාන කාබන් ගන්න අපි හිතමු කරුමැටවත් කාබන් අසමාන ගන්න. දෙකෙන් බෙදෙන්නේ නැති ගානක් ආකාර. දෙකෙන් බෙදෙන්නේ නැති ගානකට බය වෙන්න එපා. ඒතර මොකද වෙනව විදමු කාබන් 10ක 11ක ආවොත් මෙන්න අන්තිමට ඉතුරු වෙන්නේ කාබන් 3 එකක්. දෙක අයින් වෙලා ගියම කාබන් 3 සංයෝගයක් ඉතුරු වෙනවා. ඒකයි චක්‍රයට යන්න බෑ. දෙකක් අයින් කරන්න බෑ. කොහොමද අන්තිමට එක කාබන් එක සංයෝගය ඉතුරු වෙන්නේ නැහැ නේ. එතන අන්තිමට ඉතුරු වෙන්නේ කාබන් 3 සංයෝගයක්. මේක පැහැදිලි. කාබන් 3 සංයෝගයක්. ඒ කාබන් 3 සංයෝගයට කියනවා ප්‍රොපනයිල් කෝවේ කියලා. ඔය ප්‍රොපනයිල් කෝවේ අපිට සක්සිනයිල් කෝවේ බවට පත් කරලා ඒ TCA සයිකල් එකට එන්ටර් කරලා ශක්තිය නිපදවන්න පුළුවන්. මම කොහේ සේරම වද දුන්නේ අපිට එන්සයිම් වලින් පාලනය කරලා ඔක්කොම වද දුන්නේ ලොං චේන් ෆැටි ඇසිඩ්. හැබැයි ෂෝට් චේන් සහ මීඩියම් චේන් ඒ කියන්නේ කාබන් 12ට වඩා අඩු ඒවා. දැන් මම 11ක් කතා කරලා ෂෝට් චේන් ඒවා වද දෙන්නේ නැහැ ඔය වගේ. වද දෙන්නේ නිකම්ම මේ මයිටොකොන්ඩ්‍රියා එකට එනවා බ්ලඩ් එකේ යන්නේ ආතල් එකේ වෝටර් සොලියුබල් ට්‍රාන්ස්පෝර්ට් ප්‍රෝටීන මොනවත් ඕනේ බ්ලඩ් එක ඔස්සේ ඇවිල්ලා කෙලින්ම සෛලය ඇතුළට ඇවිල්ලා ඊට පස්සේ ආයේ මේ මයිටොකොන්ඩ්‍රියා ඇතුළට වේදනාවක් නැතුව ගිහිල්ලා එයා ලස්සනට එයාගේ වැඩේ කියන්නේ මොකද කරන්නේ එයාගේ වැඩේ කියන්නේ මේ ඔක්සිඩේෂන් එක කියලා මේ ඇසිටයිල් කෝවෙලි ශක්තිය නිපදවන එක තමයි කරන්නේ. එතකොට එයා ඉන්හිබිට් කරන්නේ මේ මොනවද කරන්න ඕනේ හේතුව එයාගේ ප්‍රෝටීන මොනවද එයාගේ ප්‍රතික්‍රියා ප්‍රෝටීන මගින් එන්සයිම් මගින් පාලනය වෙන්නේ නැහැ. ඒ නිසා මෙලනයිල් කෝවේ CPT සිස්ටම් එක යාට බලපාන්නේම නැහැ. අදාළම නැහැ. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා මේ කොලෙස්ටරෝල් සින්තසිස් එක ගැන. කොලෙස්ටරෝල් සින්තසිස් වෙන්නේ ඇසිටයිල් කෝවේ වලින්. ඇසිටයිල් කෝවේ ගොඩක් ආවම HMG කෝවේ හැදෙනවා. HMG කෝවේ මෙවලනික් ඇසිඩ් එක බවට පත් වෙනවා. මෙවලනික් ඇසිඩ් එක ප්‍රතික්‍රියා ගණනාවකින් කොලෙස්ටරෝල් බවට පත් වෙනවා. වැදගත් වෙන්නේ මේ HMG කෝවේ මෙවලනික් ඇසිඩ් එක බවට පත් වෙන ප්‍රතික්‍රියා. දැන් රෙගියුලේටරි ප්‍රතික්‍රියා මේක අහලාදී විභාග ප්‍රශ්නවල HMG කෝවේ මෙවලනික් ඒක මේකට එන්සයිම් එක HMG කෝවේ රිඩක්ටේස් එක දැන් රේට් ලිමිටින් ස්ටෙප් එක. ඒකට විවිධ සංයෝග බලපානවා. මේ HMG කෝවේ රිඩක්ටේස් එක මෙතන දැනගන්න ඕනේ තමයි මේ ස්ටැටින් ඩ්‍රග්ස් කියන්නේ. ස්ටැටින් ඩ්‍රග්ස් කියන්නේ මොකක්ද ඒක ඉන්හිබිටරි සංයෝගයක් කම්පිටේටිව් ඉන්හිබිටරි එකක්. ඒ HMG කෝවේ රිඩක්ටේස් එන්සයිම් එකේ හැඩයටම සමානයි ස්ටැටින් ඩ්‍රග් එකේ මේ ස්ටැටින් කියන එන් සංයෝගයේ හැඩය. ඒ නිසා මෙයා උපස්තරයට බැඳෙන. ඒ කියන්නේ HMG කෝවයකට රිඩක්ටේස් එන්සයිම් වෙනකොට ස්ටැටින් ඩ්‍රග් එක බැඳෙනවා. ඒතකොට කම්පිටිටිව්ලි මේක ඉන්හිබිට් වෙන කොලෙස්ටරෝල් සින්තසිස් එක නවතිනවා. අපි කෝ කොලෙස්ටරෝල් සින්තසිස් නැතන. කොලෙස්ටරෝල් සින්තසිස් එක එහෙම නවත්ත ගන්න පුළුවන්. ඊට පස්සේ මේක හරි. ඊට පස්සේ තියෙන්නේ කීටෝන් බොඩීස්. කීටෝන් බොඩීස් වල මෙටබොලිසම් එක ඒකත් එච්චර අමාරුවක් නෑ. කීටෝන් වල මේක පට්ටම ලේසි. කීටෝන් බොඩීස් තුනයි තියෙන්නේ. ඇසිටෝ ඇසිටේට් තියෙනවා, බීටා හයිඩ්‍රොක්සි බියුටරේට් තියෙනවා, ඇසිටෝන් තියෙනවා. ඔය තුන හැදෙන විදිහ තමයි කීටෝන් බොඩීස් හැදෙන්නේ liver එකේ. කීටෝන් බොඩීස් කැඩෙනවා වෙන තැන්වල. හැබැයි liver එකේ හැදෙන හින්දා liver එකේ කැඩෙන්නේ නැහැ. හැදෙන තැනම කැඩෙන්නේ නැහැ. විශේෂයෙන් brain සහ muscles වල කැඩෙනවා. brain වලට එහෙම අනිවාර්යෙන්ම ඕන වෙනවා. හේතුව මේ blood brain barrier එකෙන් පුළුවන් මේක ගෙනියන්න කීටෝන් බොඩීස් මම හිතන විදියට.
කීටෝජෙනිසිස් එක තියෙනවා මෙතන කීටෝලයිසිස් එක තියෙනවා මේ එන්සයිම් ටික ඒ විදිහම පට්ට ලේසි දෙයක් තියෙන්නේ ඇසිටයිල් කෝවේ වලින් තමයි හැදෙන්නේ ඇසිටයිල් කෝවේ ගොඩාක් වැඩි වුණාම ඇසිටයිල් කෝවේ හදලා ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් ඇසිටයිල් කෝවේ හදලා මොකද වෙන්නේ ඔය තමයි TCA සයිකල් එකෙන් ෆැටි ඇසිඩ් වැඩි TCA සයිකල් එක කරගන්න තරමට ෆැටි ඇසිඩ් වැඩි ෆැටි ඇසිඩ් නේ සෝරි ඇසිටයිල් කෝවේ වැඩි ඇසිටයිල් කෝවේ ගොඩාක් වැඩි වුණාම එන්නේ ඇසිටයිල් කෝවේ කීටෝජෙනිසිස් පැත්තට යනවා ඒකෙන් ඇසිඩයිල් එතන මේකේ ප්‍රතික්‍රියාව වැදගත් වෙන්නේ මෙන්න මේක HMG කෝවේ කියන එක හරිද ඇසිටයිල් කෝවේ HMG කෝවෙලා HMG කෝවේ තමයි ඇසිටයිලේට් එන්නේ ඊට පස්සේ කඩන ප්‍රතික්‍රියාවට වැදගත් වෙන එන්සයිම් එක තමයි මෙන්න මේක තියෝපරේස් කියන එන්සයිම් මෙතන එන්සයිම් එක තමයි HMG කෝවේ සින්තේස් HMG කෝවේ ලයේස් කියන කොලෙස්ටරෝල් වල තිබෙන HMG කෝවේ රිඩක්ටේස් මාරු කරගන්න එපා පැහැදිලිව පාඩම් කරන්න මෙතන තියෝපරේස් කියන එන්සයිම නැත්නම් සක්සිලයිල් කෝවේ ඇසිටයිලේට් ට්‍රාන්ස්ෆරේස් කියන එක liver එකේ නේ හේතුව තියෝපරේස් තිබුණොත් තමයි කඩන්න පුළුවන් liver එකක නැහැ කියන්නේ liver එකේ කඩන්න බෑ මේක එක ඇසිටෝ මේ කීටෝන් බොඩීස් ගැන විස්තර දීලා තියෙන්නේ මෙන්න මේජර් එනර්ජි සෝස් for brain කියලා ඉතින් during starvation energy source එක සාමාන්‍යයෙන් අපේ ඇඟේ තියෙන කීටෝන් බොඩීස් ප්‍රමාණය ඩිටෙක්ට් කරගන්න බෑ යූරින් වලින් රොතෙරාස් ටෙස්ට් කියලා වලට පස්සේ කරයි තාම කරලත් දන්නෙත් නැහැ කීටෝන් බොඩීස් ලෙවල් බ්ලඩ් ලෙවල් වැඩි වුණාම ඒකට කියනවා කීටෝනීමියා කියලා යූරියා වලට කීටෝනියුරියා කියලා කියනවා පොදුවේ කියනවා කීටෝසිස් කියලා දැන් කීටෝන් බොඩීස් කියන්නේ H+ රිලීස් කරන H+ රිලීස් කරන ඉඳ කීටෝන් බොඩීස් ඇකියුමුලේට් වුණොත් ඇසිඩික් තත්ත්වයක් එන්න පුළුවන් ඉතින් අපි කියනවා බ්ලඩ් pH එක අඩු වෙනවා කියලා ඒකට කියනවා කීටෝ ඇසිඩෝසිස් කියලා කීටෝ ඇසිඩෝසිස් කියලා කියනවා දැන් මම ස්ටාර්වේෂන් වෙලාවදී මොකද්ද වෙන්නේ ෆුඩ් එක අඩු වෙනවා ෆුඩ් එක අඩු වෙනවා කියන්නේ ඉන්සියුලින් එන්නේ නැහැ ඉන්සියුලින් ග්ලූකන් රේෂියෝ එක අඩු වෙනවා එතකොට මේ ග්ලූකන් නිලොක්ක වෙන්නේ එතකොට ලිපොලයිසිස් එක වැඩි වෙනවා ලිපොලයිසිස් එක වැඩි වෙන කියන්නේ ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක වෙනවා ඒ කියන්නේ වැඩිපුර ඇසිටයිල් කෝවේ හැදෙනවා එතකොට වෙන්නේ කීටෝන් බොඩීස් හැදෙන්න ගන්නවා කීටෝන් බොඩීස් හැදෙන්න ගන්නවා කියන්නේ කීටෝ ඇසිඩෝසිස් තත්ත්වයක් එන්න පුළුවන් පැහැදිලි ඊට පස්සේ කීටෝජෙනිසිස් වල රෙගියුලේෂන් එක අපිට කියන්න පුළුවන් කීටෝ එකක් තමයි කීටෝජෙනිසිස් හැදෙන්න අපිට මූලික සංයෝගයෙන් ඇසිටයිල් කෝවේනේ ඇසිටයිල් කෝවේ හැදෙන්නේ ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් නේ ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් කියන්නේ ලිපොලයිසිස් වෙලා එන එකක් නේ එහෙනම් ලිපොලයිසිස් එකට බලපාන සාධක අඩු කරොත් අපිට පුළුවන් ඒක කන්ට්‍රෝල් කරන්න විශේෂයෙන් ඉන්සුලින් ග්ලූකන් රේෂියෝ එක අනිත් එක තමයි ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් වෙන්නේ නැත්තම් මොකද වෙන්නේ කීටෝන් බොඩීස් හැදෙන්න විදියක් නැහැ ඇයි ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එකේ තියෙන අපි ගාවා CPT1 කියන එන්සයිම් එක කලින් කතා කරා කානටින් පාමිටයිල් ට්‍රාන්ස්ෆරේස් 1 ඒක ඉන්හිබිට් වෙනවා ෆැටි ඇසිඩ් සින්තසයිස් වෙනකොට හැදෙන මොකෙන්ද මෙලනයිල් කෝවේ වලින්. ඒතර මෙලනයිල් කෝවේ වලින් ෆැටි ඇසිඩ් සින්තසයිස් වෙනකොට CPT1 ඉන්හිබිට් වෙනවා. ඒ හින්දා ෆැටි ඇසිඩ් මයිටොකොන්ඩ්‍රියා මේට්‍රික්ස් එකට යන්නේ නැහැ. ඒ නිසා ඔක්සිඩේෂන් වෙන්නේ නැහැ. ඒ නිසා යාට හදාගන්න බෑ මොනවද ඇසිටයිල් කෝවේ ගොඩක්. ඒ නිසා ඇසිටයිල් කෝවේ වලින් ඇසිටෝ කීටෝන් බොඩීස් හැදෙන්නේ නැහැ. අපි හිතමු ස්ටාර්වේෂන් අවස්ථාවක් කියලා. ස්ටාර්වේෂන් අවස්ථාවකදී මොකද වෙන්නේ? ලිපොලයිසිස් එක වෙනවා. ග්ලූකගන් මොකද වෙන්නේ? වැඩි වෙනවා. එතකොට වෙන්නේ ලිපොලයිසිස් එක වෙලා ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක ප්‍රමුඛ වෙනවා. ඒ කියන්නේ ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක දැන් ඔන්න පටන් ගන්නවා. එතකොට වෙන්නේ දැන් ෆැටි ඇසිඩ් සින්තසිස් එකක් වෙන්නේ නැහැ. ඒ නිසා මෙලනයිල් කෝවේ වල ඉන්හිබිෂන් එක නැති වෙනවා. මෙලනයිල් කෝවේ ඉන්හිබිෂන් එක නැති වෙනකොට ඔන්න CPT වැඩ කරන්න පටන් ගන්නවා. CPT වැඩ කරන්න පටන් ගත්ත කියන්නේ ෆැටි ඇසිඩ් මයිටොකොන්ඩ්‍රියා ඇතුළට ගිහිල්ලා ෆැටි ඇසිඩ් කෝවේ ඇතුළට ගිහිල්ලා ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක වෙලා ඇසිටයිල් කෝවේ හැදිලා ඇසිටයිල් කෝවේ වලින් කීටෝන් බොඩි හදන්න පුළුවන්. ඒක තමයි මෙතන කියලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ තියෙනවා synthesis of lipids. තර ලිපිඩ් සින්තසිස් එකේදී ක්‍රම තුනක් තියෙනවා. ඩිනෝවෝ සින්තසිස්, චේන් ක්‍රම තුනක් නේ ස්ටෙප්ස් තුනක්. ඩිනෝවෝ සින්තසිස්, චේන් ඉලොන්ගේෂන්, ඩිසැචුරේෂන්. අපිට ඇත්තටම මේකේ ගොඩක් ඩීටේල්ස් අවශ්‍ය වෙන්නේ වැදගත් ප්‍රතික්‍රියා තමයි මේක වෙන්නේ ෆැටි ඇසිඩ් සින්තසිස් එක වෙන්නේ මේන්ලි සයිටෝසෝල් එක කියලා මතක තියාගන්න. ඇඩිපෝස් ටිෂුස් වලත් වෙනවා, මෙමරි ග්ලෑන්ඩ්, liver වල තමයි වෙන්නේ. සයිටෝසෝල් මේකට NADPH ගොඩක් වෙනවා, ඇසිටයිල් කෝවේ වැඩි වෙනවා, ඒ ඇසිටයිල් කෝවේ වැය වෙනවා, ATP වැය වෙනවා. එතකොට ඇසිටයිල් කෝවේ අපි දන්නවා මයිටොකොන්ඩ්‍රියා ඇතුලේ නේද? මයිටොකොන්ඩ්‍රියාව ඇතුලේ හැදෙන ඇසිටයිල් කෝවේ වලට බෑ. කෙලින්ම මයිටොකොන්ඩ්‍රියා එළිය සයිටෝසෝල් එකට එන්නේ. ඒ නිසා මොකද වෙන්නේ? ඇසිටයිල් කෝවේ ඔක්සලොසිටේට් වලට බැඳලා සිට්‍රේට් බවට පත් වෙනවා. ඒකට කියන සිට්‍රේට් සින්තේස් එන්සයිම් එක. ඒක TCA සයිකල් වලට අපි ඉගෙන ගත්තානේ. ඒ හැදෙන සිට්‍රේට් වලට පුළුවන් මයිටොකොන්ඩ්‍රියාන් එළියට ඇවිල්ලා සයිටෝසෝල් එකට එන්න. සයිටෝසෝල් එකේදී සිට්‍රේට් ලයස් වලින් කඩලා ඇසිටයිල් කෝවේ වල සයිටෝසෝල් එකට ගත්තා.
වැදගත් මේ තමයි මෙන්න මේ ප්‍රතික්‍රියාව. රෙගියුලේටරි ප්‍රතික්‍රියාව ඇසිටයිල් කෝවේ මෙලනයිල් කෝවේ බවට පත් වෙන එක. ඇසිටයිල් කෝවේ කාබොක්සිලේස් තමයි ඒකේ තියෙන එන්සයිම්. වැදගත් මේක තමයි දැන් ඇසිටයිල් කෝවේ කාබොක්සිලේස් එන්සයිම් මෙලනයිල් කෝවේ වෙන එක. කාබන් ඩයොක්සයිඩ් අවශ්‍ය නැ ATP වෙනවා. කෝෆැක්ටර් බයෝටින් වැදගත් වෙනවා. ඔය මෙලනයිල් කෝවේ තමයි අර ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක නවත්තන මේ සංයෝගය. ඒකෙන් CPT1 ඉන්හිබිට් කරලා ඒ පැත්ත මේ ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක වළක්වන කියලා මම කිව්වා. ඊට පස්සේ මේ මෙලනයිල් කෝවේ වල කාබන් 3යි තියෙන්නේ. ඔය කාබන් 3 එන්න වැඩි කරගෙන ෆැටි ඇසිඩ් එකක් හැදෙන එක තමයි ඉස්සරහට තියෙන්නේ. ඒක සංකීර්ණ ක්‍රියාවලියක්. ඒක කරන්නේ ෆැටි ඇසිඩ් සින්තේස් කියන එන්සයිම් එක. ඒ එන්සයිම් එක මෙන්න මේ වගේ කෑලි 8ක් තියෙන එන්සයිම් එක කෑලි 8ක් තියෙනවා. චක්‍රීය එන්සයිම් එක. කෑලි 8ක් තියෙනවා. මේ කෑලි 8න් එක එකකින් පියවර වශයෙන් මේ හැදෙන විදිහ තමයි විස්තර කරලා තියෙන්නේ. ඒක රූපමය වශයෙන් පැහැදිලි කරන්න බුලා අලස්සගේ ලෙක්චර් නෝට් එක නම් තිබුණා. ඔයාලට ඒක හොයාගන්න පුළුවන් නම් ඒකේ බලන්න ඒක හොඳට පැහැදිලි කරලා තියෙනවා. මම මේක පැහැදිලිව තේරුම් ගන්න ප්‍රශ්නත් වැඩි අහන්නේ නැහැ ඒ වලින්. ඕන MCQ එකක් අහයි වැඩිම අහන්නේ මෙන්න මේ ෆැටි ඇසිඩ් සින්තසිස් කරන රෙගියුලේටරි ස්ටෙප් එකයි. ඒක රෙගියුලේෂන් එක පාලනය කරන ෆැටි ඇසිඩ් සින්තසිස් එකේ රෙගියුලේෂන් එක. රෙගියුලේට් මෙතන එතකොට චේන් ඉලොන්ගේෂන් එකක් තියෙනවා. ඊට පස්සේ ඩීසැචුරේෂන් කියලා තියෙනවා. සැචුරේෂන් ඩීසැචුරේෂන් කියන එක දන්නවනේ. ඒ කියන්නේ ඩබල් බොන්ඩ්ස් ඇති කරන එක. ඉන්ට්‍රොඩියුසර් ඩබල් බොන්ඩ් කියන්නේ ඩීසැචුරේෂන්. තොර අපි වැදගත් වෙන්නේ රෙගියුලේෂන් එක. රෙගියුලේෂන් කරන්නේ කොහොමද? අපි දන්න ඕනම ප්‍රතික්‍රියා සංකීර්ණ රෙගියුලේට් කරන්න හොඳම දේ තමයි රෙගියුලේටරි ස්ටෙප් එක පාලනය කරන එක. ඒ රෙගියුලේටරි ස්ටෙප් එක වෙන්නේ මෙලනයිල් කෝවේ හැදෙන එක. ඒ කියන්නේ ඇසිටයිල් කෝවේ කාබොක්සිලේස් තමයි අපි රෙගියුලේට් කරන්නේ. ඒතර ඉන්හිබිටර්ස් තියෙනවා, ඇක්ටිවේටර්ස් තියෙනවා. ෆැටි ඇසයිල් කෝවේ මේක ඉන්හිබිටර් එක. කියන්නේ ෆැටි ඇසයිල් කෝවේ වැඩි වෙන්න මොකද වෙන්නේ? ඇසිටයිල් කෝවේ කාබොක්සි ඉන්හිබිටර්. මෙලනයිල් කෝවේ හැදෙන්නේ නැහැ. එතකොට ෆැටි ඇසිඩ් ඔක්සිඩේෂන් එක වැඩිපුර කරගන්න පුළුවන්. තේරෙනවද? ඊට පස්සේ තියෙනවා එතනින් ෆැටි ඇසිඩ් සින්තසිස් එක නම් ඉවරයි. මේක තවදුරටත් විස්තර තියෙනවා හොඳට මේ පාස් පේපර්ස් වල පැහැදිලි කරලා. පාස් පේපර්ස් උත්තර කියලා. ඊළඟ සින්තසිස් ඔෆ් මේක නිකන් ඔයාලට අර ජස්ට් වීඩියෝ එකක් කියන්නේ අර හොඳටම කරන කුප්පියක් නෙමෙයි. මටත් විස්තර එච්චර හොඳට බලා ගන්න බැරුණා. මොකද අපේ සෙම් එකේ තාම මම බොගලත් නැහැ. ඒ ටික බොගන්නත් ඕනේ. ඒ නිසා මේ මම ඔයාලට විභාගයට යන්න කලින් ඉස්සෙල්ලා වැදගත් ටික කියන පොඩි වීඩියෝවක් වගේ තමයි මම මේක ඉදිරිපත් දෙන්නේ. සින්තසිස් ඔෆ් ඊළඟට කොලෙස්ටරෝල් සින්තසිස් එක. මම කලිනුත් කතා කරා කොලෙස්ටරෝල් සින්තසිස් කියන ඇසිටයිල් කෝවේ හැදිලා HMG කෝවේ හැදිලා HMG කෝවේ වලින් මෙවලනේට් බවට පත් වෙන එක තමයි වෙන්නේ. මම කලින් කතා කරා ඇසිටයිල් කෝවේ වලින් කලින්ම HMG කෝවේ හැදෙනවා කියලා. නමුත් HMG කෝවේ කෙලින්ම හැදෙන්නේ නැහැ. ඔය දන්න HMG කෝවේ හැදෙන්නේ ඇසිටයිල් කෝවේ හැදිලා ඇසිටයිල් කෝවේ HMG කෝවේ බවට පත් වෙනවා. HMG රිඩක්ටේස් එන්සයිම් එක වැදගත්. ඔය මෙවලනේට් ඊට පස්සේ ප්‍රතික්‍රියා ශ්‍රේණිය කීවල වැදගත් නැහැ. මෙන්න මේ ටික වැදගත්. කොටුවේ තියෙන ටික. කොලෙස්ටරෝල් බවට පත් වෙනවා. කොලෙස්ටරෝල් ඊට එක්ස්ක්‍රීට් වෙන්න පුළුවන් බයිල් සෝල්ස් විදියට කොලෙස්ටරෝල් ඇතුවත් බෑ නැතුවත් බෑ. කොලෙස්ටරෝල් හොඳට ඉගෙන ගන්න සෙකන්ඩ් සෙම් එකේ. ඒ හින්දා මේකෙදි ඉගෙන ගන්න කොලෙස්ටරෝල් සින්තසිස් එක ගැන සහ රෙගියුලේෂන්. ඒක රෙගියුලේෂන් HMG කෝවේ රිඩක්ටේස් එක රෙගියුලේට් කරන විදිය දැනගන්න ඕන. මෙන්න මේ තියෙන සංයෝග ටික කොහොම කටපාඩම් කරගන්න තමයි මෙටබොලික් පාත්වෙස් වල තියෙන්නේ. හැබැයි අවබෝධයකුත් තියෙන්න ඕනේ. ඒක ලේසි මතක තියාගන්න. හැබැයි අර ගැලැක්ටෝස් වල ප්‍රතික්‍රියා ටික ඒව නම් ඉතින් තනිකර කටපාඩම් තමයි කරගන්න වෙන්නේ. කොලෙස්ටරෝල් වල ඉම්පෝර්ටන්ස් දීලා තියෙනවා. කොලෙස්ටරෝල් වල ඉම්පෝර්ටන්ස් තමයි මෙතන ගොඩක්ම දීලා තියෙන්නේ. ඒ කියන්නේ ස්ටෙරොයිඩ් වල ප්‍රිකර්ස් එකක්, ස්ටෙරොයිඩ් හෝමෝන, මොනවද ස්ටෙරොයිඩ් හෝමෝන? ටෙස්ටෙස්ටරෝන්, කෝටිසෝල්, ඒ වගේ හෝමෝන හැදෙන්න මූලික ප්‍රිකර්ස් එක වෙන්නේ කොලෙස්ටරෝල්. ඒ වගේම හිතන්න කොලෙස්ටරෝල් වලට මේ ඉරේලිය වැටුනහම ඒකේ තියෙන එක තමයි විටමින් D. විටමින් D හදන්න ප්‍රිකර්ස් එකක් විදිහට කොලෙස්ටරෝල් වැදගත් වෙනවා. හරිද? ඒ ටික තමයි කොලෙස්ටරෝල් වැදගත් වෙන්නේ.